මේ ධර්මයේ වෙනුවෙන් යොමු වෙන්න පිනක් තියෙන්න ඕන. යොමු වුණු කෙනා අතාරින්නෙත් නෑ. ඉතින් ඒ නිසා මං හැමෝටම ආරාධනා කරනවා විශේෂයෙන් අද අපේ සිංහල ජාතිය රැකගන්න අපේ බෞද්ධ ආගම වෙනුවෙන් පිරිමි අය නෑ. දරුවෝ නෑ. ඉන්නේ වැඩිපුර හරියක් ඉන්නේ කාන්තාවෝ. වැඩිපුර හරියක් ඉන්නේ වයසක අය. අද වෙනකොට වයසක උපාසක අම්මලා තාත්තලා නිසයි මේ ධර්මයේ මේ ගානින් හරි රැකිලා තියෙන්නේ. තව අවුරුදු 20ක් 30ක් යනකොට කවුද ඉන්නේ මේක රැකගන්න? අද බලන්න අපේ තරුණ දරුවෙක්ගේ චරිතය ගත්තාම අම්මා තාත්තා කෙනෙක්ට කරන ගරුත්වය අතර වෙනස බලන්න. දැන් අද මම මෙතන ඉන්නකොට සමහරවිට මගේ ලොකු හාමුදුරුවෝ ආවොත් මං අනිවාර්යයෙන් නැගිටලා මම ඉන්න ආසනය දෙනවා. ඔබ බලන්න හොඳට ගමේ පන්සලේ ලොකු හාමුදුරුවෝ වෙනකොට පොඩි හාමුදුරුවෝ වාඩි වෙලා ඉන්නේ නෑ. මට දවසක් හරි වැඩිමහල් නම් මගේ ළඟින්ම ආශ්‍රය කරන සහෝදරයෙක් වුණත් මට වඩා වැඩිහිටි නම් මම ගරු කරනවා. හරි. නමුත් අද ගෙදරක බලන්න තාත්තා කෙනෙක් එනකොට කකුල් දෙක උඩ.